අද අපි බලන්න යන්නේ කැන්ඩි වල තියෙන තවත් historical place එකකට. ගම්පොළ යුගයේ බිහිවුණු ලස්සන නිර්මාණයක් තමයි ලංකාතිලක විහාරය කියන්නේ. කලම්බු කැන්ඩි මේන් රූට් එකේ පිළිම තලාව පහු කරලා මීටර් 50ක් විතර ආවට පස්සේ දකුණට හැරිලා දවුලගල පාරේ කිලෝමීටර් 4ක් වගේ මෙතනට යන්න ඕනේ. ඉතින් මේ විහාරය නිර්මාණය කරලා තියෙන්නේ පැන් හල ගල කියන විශාල පර්වතයක් උඩ. වටේම පරිසරය වෙල් යායවල් ලස්සනට පේන නිසා ලංකාතිලක විහාරය සුවිශේෂී තැනක් වෙනවා. විහාරයට නැගෙනහිරින් තියෙන ගල් පඩිපිල නැගෙන එන්නත් පුළුවන්. ඒ වගේම බටහිර පැත්තේ වාහනවලින් එන්න පුළුවන් වෙනම රූට් එකකුත් තියෙනවා. මේ අපි දැන් නැගිනර පැත්තෙන් තියෙන ගල් පඩිපිල දිගේ ලංකාතිලක විහාරයට යන ගමන් මේ බටහිර දොරටුව මෙතන ලස්සනට හදපු වාහල් කඩක් බලාගන්නත් පුළුවන්. ඉතින් අපි විහාර භූමිය ඇතුළට ගිහින් බලමු මොනවද මෙතන තියෙන විශේෂ දේවල් කියලා. ලංකාතිලකය කියන්නේ බෞද්ධ හින්දු ආභාෂ දෙකෙන්ම ඉදිවුණු සිද්ධස්ථානයක්. මේ විහාරයේ නැගෙනහිරට මුහුණලා බෞද්ධ පිළිමකයක් බලාගන්න පුළුවන්. ඒ වගේම බටහිර පැත්තට මුහුණලා හින්දු දේවාලයක් තියෙනවා. මේ නිර්මාණය ඉදිකරලා තියෙන්නේ ගම්පොළ යුගයේ හතරවන බුවනෙකබා රජුගේ කාලේ. රජුගේ ඇමතියෙකු වුණු සේනාදි ලංකාර නැමැති කෙනෙක්ගේ නිර්මාණයක් කියලා තමයි සඳහන් වෙන්නේ. මුල්ම කාලේ මේ ගොඩනැගිල්ල අඩි 80ක් උස මහල් හතරක ගොඩනැගිල්ලක් විදිහට තිබිලා තියෙන්නේ. පාදම කුරුසයක හැඩයකට තමා නිර්මාණය කරලා තියෙන්නේ. දැනට මහල් 3ක වගේ ගොඩනැගිල්ලක් තමා බලාගන්න පුළුවන් මෙතන. විහාරයට ඇතුළු වෙනකොට සඳකඩ පහනක් වගේම මකර තොරණක් බලාගන්න පුළුවන්. ඇතුල් වෙනවත් එක්කම ඔයලට ගම්පොළ යුගයේ විචිත්‍රවත් නිර්මාණ බලාගන්න පුළුවන්. විහාරයේ ඇතුල් ගෘහයේ විශාල හිඳි පිළිමයක්, ඒ දෙපැත්තේ හිටි පිළිම දෙකක් බලාගන්නත් පුළුවන්. ඒ වගේම බිත්තිවල සිතුවම් හැමතැනම බලාගන්න පුළුවන්. ඉතින් මේ දොරටු හදලා තියෙන්නේ ඇත් රජෙකුට වුණත් මේකට ඇතුළු වෙන්න පුළුවන් විදිහට. විහාරයට දකුණින් වගේ සෙල්ලිපි දෙකක් බලාගන්න පුළුවන්. මේ සෙල්ලිපිවල සිංහලින් වගේම දෙමළිනුත්
විහාරයට කළ පුද පූජා වැඩ දියුණු කිරීම වගේ දේවල් සඳහන් වෙලා තියෙනවා කියනවා. විහාරයට බටහිරින් හින්දු දේවාලයක් බලාගන්න පුළුවන්. ලංකාතිලක විහාරයේ දැනටත් දවසට තුන් වතාවක් දේවාවන් වගේ පුද පූජා කරනවා. විහාරයට මදක් උතුරින් වෙන්න මෙන්න මේ වගේ චෛත්‍යයක් බලාගන්න පුළුවන්. ඉතින් මේ වටිනා ඓතිහාසික වගේම ලස්සන පරිසරයක පිහිටලා තියෙන ලංකාතිලක විහාරය බලාගන්න ඔයලා හැමෝටමත් එන්න කියලා ආරාධනා කරනවා. ඔයත් මේ වගේ ට්‍රැවල් ප්ලේසස් ගැන ඉන්ෆෝමේටිව් වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් අපේ YouTube චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක අනිත් අයත් එක්කත් ෂෙයා කරගන්න. ඔයාගේ අදහස් හැම දෙයක්ම කොමෙන්ට් කරලා යන්නත් අමතක කරන්න එපා.